ඔයගොල්ලෝ බැලුවද අකුරු 26ට අදාළ සෝන් එකක් ගියා? ලස්සනයිද? හරි. ඊළඟට බලන්න අපි ඊළඟට අපි ලියන ලෙටර් එක මොකක්ද කියලා. ඊළඟට අපි ලියන්නේ ඉලක්කමක් ලියන්න හදන්නේ ඔන්න. ඊළඟට බබාලට අද මම ඉංග්‍රීසියෙන් කතන්දරයක් කියලා දෙනවා. එදා අපි හතේ ඉලක්කම ලිව්වා නේද? හතේ ඉලක්කම ලිව්වා. අද අපි ලියනවා තුනේ ඉලක්කම. බලන්න බබාලට ලියන්න පුළුවන්ද කියලා. උටින් බලන්න මෙතනි මෙතනි උඩින්ද ලියන්න බැරි බබාලට අපි ඩොට්ස් දාලා උගන්නමු නේද? අපි ඩොට්ස් දාලා උගන්නමු. මෙහෙම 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 ඩොට්ස් දාලා දෙන්න බබාලට. ඉස්සර අපි අර කාක්කෝ කාක්කෝ අහස ඉගිලෙනවා කියලා අපි මේ විදිහට තමයි කාක්කන් වැන්දේ. මේ විදිහට තමයි කාක්කන් වැන්දේ. ඕක අනිත් පැත්තට හරවලා නේද මේ තුන කියලා ලියලා තියෙන්නේ? ඈ ඕගොල්ලෝ චිත්‍ර වලට කාක්ක වගේ අඳිනවද තුන? ඈ තුන අනිත් පැත්තට හරවලා කාක්ක වගේ අඳිනවද දෙහෙරාල්? යනුලි නම් ගුඩ් ගර්ල්. යනුලි නම් හරිම දක්ෂයි. යනුලි කියන්න බලන්න මට ගෙදරදී ඔයා ප්‍රැක්ටිස් කරනවද අර ටීචර් කියලා දුන්නු විදිහට? ලොකුවට කාඩ්බෝඩ් අරගෙන එතකොට මිදුලේ ලියනවද? ඇඟිලි වලින් කෝටු වලින් පුතා ලියනවද ගෙදරදී? එහෙම ලියන්න නැද්ද? අම්මලා වැලි අල්ලන්න දෙන්නේ නැද්ද? ඈ යනුලි දුව ලියන්න නැද්ද? එහෙම මිදුලේ මිදුලේ ලියනවද? ඒකනේ. ඒ මිදුලේ ලිව්වහම හසරු කුසලතා එහෙම නේද? ඕගොල්ලන්ගේ ඇඟිලි හොඳට ක්‍රියාකාරී වෙනවා. මිදුලේ එහෙම ලිව්වහම කෝටු වලින් හරි ඇඟිල්ලෙන් හරි ලියන්න පුතේ. මේ විදිහට ටීචර් වගේම කොටු ගහලා දෙන්න කියන්න අම්මට. කොටු ගහලා දෙන්න කියන්න ඉරකින්. ඊට පස්සේ පුතාලා ඒ කොටු වල ලියන්න. හොඳද? තෙහෙරන් අදත් සින්දුවක් කියනවද? තෙහෙරන් අද කියන්න බැද්ද සින්දුවක්?
Teacher finish. Oh, ඔය ඉන්නේ දක්ෂයෝ. ඔය ඉන්නේ දක්ෂයෝ. Teacher finish. Ah, very good. Ko balemu putage potta. Ah, hari dakshay ne ane. Hari ma dakshay ek ne. Eh? Mokada nama kiwe Krishna Kumar ne da? What's your full name, darling? What's your full name? Ah, Imesh. Krishna Kumar. Imesh. Ah, Imesh Krishna Kumar. Eka tamai mam belu. Mam itu ama mana boru nama kiwa dikira. Hmm? Lassal nama akne. Finish teacher. Very good. Very good, Nadina. Puta potkiya vanavada, chitra andinavada. Puta mokada karanne. Finish teacher. Hari Nadina, hari. Ko balamu Nadina ge. Senuli netulya, very good Senuli. Ko me chatubi baba. Finish teacher. Setki baba, very good. Nita finish. Very good. Ko balamu ape senuli netulya duwage weda. Chatumi lassana e man dakka putte. Senuli netulya ke balamu weda. Ape duweta me ilakkama liyanna puluwan unada kiyala balamu. Ah, harima lassana e yani. Eh? Senuli netulya ge harima lassana e. Oy nila thiyenne potuwa pirenna ne. Neda? Shokune. Hmm? Harima shokune. Hari. ඔන්න අපි දැන් අද ලියන අවසාන ඉලක්කම. ඔන්න තව ඉලක්කමක් ලියව ගමන් ඉවරයි. අය නම් ලියන්න දෙන්නෙම නැහැ. අය නම් ලියන්න දෙන්නෙම නැහැ. අපි දැන් ගෝලයක් උඩ ගෝලයක් තියන්න යන්නේ. ඔන්න බලන්න ඔන්න බිංදුවක් ඇන්දා. ඒකටම කරලා ඔන්න තව බිංදුවක් ඇන්දා. දැක්කද? බිංදුවක් උඩ බිංදුවක්. බිංදුවක් උඩ බිංදුවක්. බින්දුවක් උඩින් තමයි අනිත් බින්දුව දාලා තියෙන්නේ බින්දුවක් උඩ බින්දුවක් ඔන්න මම ලොකු බින්දුවක් ගත්තා තවත් ලොකු බින්දුවක් ගත්තා
Hello. Oh. Oh. Oh, ma, mana udah ada ya? Hari manggil bentar, hari na, malam ini cerita kayak apa udah ada ma? Hari. Finish teacher. Lesi una deka. Bindua udin tawa bindua. Nede. Chuti babalata bindu deka. Habai mene bindua. Mehema liyalai wala metarinan daan depa bindua. Metarinan daan depa meka veradi. Hodada. Make a dare in the dandone and it bindu would ark lanker lata my dandone. Teacher finish. Very good. How they? How done it finish? How the? Yenoli. Yenoli baba. Eka tamai. Meka nam veradi. Mondada. Eka veradi. Finish. Arupute hari. Me. Mehema tamai liyanne. Etakota tamai hari. Yenoli baba adivara. Senoli netuli attivarai. Yenoli baba attivarai. Shock me, Annie. Hari me shock me. Hari lassan to ogollo weda karana kiyala man dannawa. Hari me lassanai. Eda babada man sattunge roopa pennuwa neda? Teacher. Eda satu gana kiyala dunna neda? Ko kaadwat mataka naha ne. Yenu animals gana kiyala dunna neda? Mataka nadda? Hai. Ada apa mata kerana? Tidak, yang terakhir ini, mereka menghiri orang ini, mereka sedih. Mangkiu apa putih? Hijau. Hari putih hari. Hmm.
then tiger, lion wage sattu kanni mas. Neda? එතකොට අපි තව ගමුකෝ තව සත්තු ඉන්නවා කොළ දළු වගේ දේවල් කන්නේ කවුද ජිරාෆ් එතකොට ගෝට් එලිෆන්ට් නේද ඒ සත්තු කන්නේ පළතුරු වගේ ಜಾති තව සත්තු ඉන්නවා පොඩි ස්මෝල් ඇනිමල්ස් ලා තමයි උන් ආහාරයට ගන්නෙ ඒකල කියන්නේ දැන් ඔය ගැරන්ඩි වගේ සත්තු මොකද කරන්නේ ගෙම්බෝ වගේ සත්තුන්ව තමන්ගේ ආහාරයට ගන්න මේ සත්තු ගැන කතා කරද්දී ගොඩාක් දේවල් තියෙනවා කියන්න ඔන්න ටීචර් එක එක සතා පෙන්නනවා තේරුණාද ඒ වගේම ඒ සත්තු මොනවාද කන්නේ කියලා අපි බලමු හොඳද ඔන්න අපි ඉස්සෙල්ලම බලන්න යන්නේ එලිෆන්ට් බබාලා දැකලා තියෙනවද බලන්න එලිෆන්ට් එලිෆන්ට් කියලා කියන්නේ ගොඩාක්ම ලොකු සතේ නේද දැන් ගොඩාක් අය පොළොන්නරුව එතකොට තිස්ස මහාරාමය නේද අනුරාධපුර මන්තරේ නිකවැටියේ පැත්තට අලියෙනවා නේද ඇවිල්ලා වගා පාළු කරනවා ඕගොල්ලෝ හදලා තියෙන ඒගොල්ලන් මොකද එන්නේ ඔයාලගේ ගෙවලට ඔයාලගේ ගෙදර ගන්නද නෑ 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 ඒගොල්ලන්ට කෑම නැතුනහම යන්න තැනක් නැතුනහම ඌ කෑම හොයාගෙන ඇදෙනවා නේද එලිෆන්ට් කියලා කියන්නේ ලොකු සතෙක් big animal කෙනෙක් නේද මොනවාද එලිෆන්ට් තියෙන්නේ ලොකු කන් දෙකක් තියෙනවා චූටිම චූටියස් දෙකක් තියෙනවා කකුල් තියෙනවා කොට වගේනේ හැබැයි කොටා දින්නත් පුළුවන් නේද තෙහරන් අලියට පුළුවන් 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 ඒ වගේම තමයි අලියාව ලස්සනට පෙරහැරින් සල්සාගෙන ගෙනියනවා නේද? හරි ලස්සනයි. එතකොට අලියාගේ පිටේ යන්න පුළුවන් අපිට නේද? ඒව තමයි අපිට තියෙන ප්‍රයෝජන නේද? මොනවද මේ එලිෆන්ට් කන්නේ? plants නේ? අගස්වල කොළජ ආයි fruits නේ? පළතුරු ඕන තරම් ප්‍රමාණයක් දුන්නට ආසයි මේ එලිෆන්ට්. අලියාට තියෙනවා දිගම දිග හොඬ වැලක් නේද? දිග්ගම දිග හොඬ වලක් තියෙන අප මොකද හොඬ වලට ඉංග්‍රීසි වලින් කිව්වේ ට්‍රංක් කියලා නේද ආ හරි අපි ඊළඟට බලමු ඔන්න දැන් අලියා ගැන දැනගත්තා අලියා කියලා කියන්නේ වයිල්ඩ් ඇනිමල් කෙනෙක් කැලේ තමයි ජීවත් වෙන්නේ අපි දැන් බලනවා පීකොක් පීකොක්ට පුළුවන් පීකොක් කැන් ඩාන්ස් නේ ලස්සනටම කවුද බලන්න අත උස්සන්න බලන්න මොනරු නටනවා දැකලා තියෙන බබාලා මොනරු නටනවා දැකලා තියෙන බබාලා කොඩක්කයි දැකලා නැද්ද ඔන්න නදින් නම් දැකලා තියෙනවා කියලා අත උස්සනවා අපේ ඉමේෂ් බබා දැකලා තියෙනවා කියලා අත උස්සනවා මහිම දුවනවා මම ප්‍රශ්න පත්‍රය ගැන අහයි කියලා වෙන්න ඇති ආ මේ යෙනුලි බබා දැකලා තියෙන්නේ දෙහෙරාන් දැකලා නැද්ද දෙහෙරාන් අයියෝ අපේ ගෙදර එන්න පානේ මොන්ඩ්‍රෙක්ව පෙන්නන්න ඈ මම ඩාන්ස් කරලා පෙන්නන්න කො මොන්ඩ්‍රෙක් විදියට ඈ දෙහෙරාන් එනවද ඈ හයි මොනරට පුළුවන් මං කිව්වේ අර එදත් සත්තු ලෝකේ ගොඩාක් ලස්සන කවුද කිරිමි සත්තු නේද සිංහ ලස්සනයි මොන්ඩ ලස්සන හැම සතාම ලස්සනයි ඈ එතකොට මොන්ඩට පුළුවන් ලස්සනටම ලස්සන නටන්න නේ මොන්ඩට හරිය ලස්සන නටන්න පුළුවන් මොන්ඩේගේ ඩාන්ස් එකක් පෙන්වන්න තමයි දැකලා නැති අයට ඔන්න බලන්න මොන්ඩ නටන විදිය බලන්න පුතේ Peacock can dance. ඔන්න බලන්න. ලස්සනටම ලස්සන මොන්රා පිළිවිදහගෙන නටනවා බලන්න. මම ඕගලන්ට එදා පෙන්නුවා අලි නැටුමකුත් නේද? අද ඔන්න පෙන්නනවා දැකලා නැති බබාලට Peacock dance ආ. බලන්නකො කොහොමද මොන්රා ලස්සනටම ලස්සන නටන්නේ කියලා. බලන්න ඕගලන්ට නටන්න පුළුවන්ද Peacock වගේ කියලා. ඕගලන්ට නම් බැ. නේද නදින? ඈ ඔන්න බලන්න පුතේ මේ පීකොක් මොනරා හන් ආ බලන්නකො පීකොක් කෑ ගහන විදිහ නේද බලන්න ලස්සනයිද කියලා බලන්න මොනරාගේ පාට මොනවාද කියලා නිල් පාට තියෙනවා කොළ පාට තියෙනවා කහ තියෙනවා කළු තියෙනවා රතු තියෙනවා හරිම ලස්සන සතෙක් නේද හරිම ලස්සනයි මොන්රාට තියෙනවා කොටක් නේ අපි කියනවා කොටට බීක් කියලා නේද මොන්රාට තියෙනවා ලස්සන කොටක් මේ මොන්රා කන්නේ ඇට ඡාති මොන්රා මොනවාද කන්නේ ඇට ඡාති තමයි මොන්රා කන්නේ
මොන්ඩා කියලා කියන්නේ ගොඩාක් ලස්සන සතෙක් නේද? දැකලා තියනවාද මොන්රු කෑ ගහනවා? ඈ ඔයගොල්ලෝ බය වෙනවද? ඉන්දියාවේ ඉන්දියාව දන්නව නේද? අපේ රටට අල්ලපු රට ඉන්දියාවේ ඉන්දියාවේ ජාතික පක්ෂියා තමයි මේ මොනරා පීකොක් නේ. අපේ රටේ කවුද? අපේ රට නම් ජංගල් ෆවුල් නේ. වලි කුකුලා. අපේ රටේ ජාතික පක්ෂියා වලි කුකුලා. ඉන්දියාවේ ජාතික පක්ෂියා මොනරා. ඔන්න බලන්න මොනරා පෙන්නවා වයිල්ඩ් ඇනිමල්. ඔන්න දැන් මම පෙන්නන තව වයිල්ඩ් ඇනිමල් කෙනෙක්. ඔන්න මම තව වයිල්ඩ් ඇනිමල් කෙනෙක් පෙන්නනවා. කවුද? කවුද වයිල්ඩ් ඇනිමල් කෙනෙක් විදියට ඉන්නේ අය? මුවා නේද? මුවා ඩිය බලන්නකො ඔයගොල්ලෝ මොනරුද මේ මේ මුවා දැකලා නැත්තම් ඔන්න මුවා බලන්න මොනරාගේ තියෙනවා සුදු මේ මුවාගේ තියෙනවා ලස්සන සුදු පාට තිත් තිත් තියෙනවා නේද ඒකෙන් තමයි ගොඩක් වෙලාවට අපි මුවෙක් කියලා අඳුරගන්නේ ගෝණගෙන ගෝණත් වයිල්ඩ් ඇනිමල් කෙනෙක් නේද ගෝණගෙන ලස්සන අන්තට්ටුවක් තියෙනවා නේ බලන්න ඕගලන්ට කන් තට්ටුවක් ඇවිල්ලාද කියලා ඔළුව අත කරලා බලන්න හිට නෑ නේද ආ ඒක තමයි මේ බලන්නකෝ මුවා මොනාද පුතේ කන්නේ මුවා මොනාද කන්නේ ගස්සල දළු නේද කන්නේ ඈ හරි ඊළඟට ඔන්න ටීචර් පෙන්නනවා කවුද මේ pet animals කියන්නේ කියලා අපි wild animal කිව්වා wild animal කියලා කිව්වේ කැලේ ඉන්න සත්තුන්ට නේද pet animal කියලා කිව්වේ අපි සුරතලයට ඇති කරන සත්තු කවුද අපි සුරතලයට ඇති කරන්නේ dog cat parrot squirrel නේද මේ හැම එකේම pet animal නේද parrot කියලා කිව්වේ ගිරවා ඕගොල්ලන්ගේ ගෙවල් වලත් ඉන්නවද parrot ඕගොල්ලෝ ඇති කරනවද මේ සත්තු ඇති කරනවද පුතාලා dog නම් ඇති කරනවනේ මොකද්ද මේ පෙන්වන්නේ බබා සෙතුනි බබා මොකද්ද පෙන්වුවේ හයි pet animal නේද අපි සුරතලයට ඇති කරන සත්තු බල්ලා dog නේද මොනවද මේ බල්ලා කන්නේ බත් කනවා නේද වෙන මොනවාද කන්නේ බල්ලා පළතුරු කනවද නෑ නේද parrot parrot කනවා නේ parrot fruits කනවා එහෙම නැත්නම් අපි කියනවා nuts එහෙම නැත්නම් grain කියලා කියන්නේ ධාන්‍ය වර්ග ඇට වර්ග කනවනේ තව අපි ඇති කරන සුරතලයට කුකුළු නේද කොක් කියලා කියනවා කුකුලට කිකිලියක් නම් හෙන් කියලා කියනවා නේද මොනවාද කන්නේ ඔගොල් මේ කිකිලි කිකිලි කන්නේ ධාන්‍ය වර්ග ඇට වර්ග නේද බලන්න කුකුළු දැකලා තියෙන ඇත උස්සන්න බලමු කුකුලෙක්වත් දැකලා නැද්ද කියලා මේ ළමයි අයියෝ මන් දන්නේ තේරන්න මන් දැන් ගේනවා කුකුලෙක් වගේ දරට ඈ කුකුලෙක් දැකලා නැද්ද තේරන්න ඔන්න මම කුකුලව පෙන්වන්න හදන්නේ හොඳට බලාගන්න කුකුලව මේ ඉන්නේ ජෝර්ජ් ඉන්නවා පොක් ඉන්නවා එතකොට අපි ඩක් ඇති කරනවා නේද ඔන්න මම කිකිලියක්ව පෙන්වන්න හදන්නේ තෙහරාන් වෙනුවෙන්ම තෙහරාන් වෙනුවෙන්ම ඔන්න මම සුදුම සුදු කිකිලියෙක් පෙන්වන්න හදන්නේ ලස්සන නේද තෙහරාන් ආ ඒක තමයි ඊළඟට ඔන්න මම ඕගලන්ට පෙන්නනවා දැන් ඕගොල්ලෝ පැරට් එහෙම දන්නවනේ අර බානකො කිකිලි බිත්තර දානවා නේද ඕගොල්ලෝ ඊට පස්සේ මේ බිත්තර අරගෙන රසම රස කර කර කනවා නේද ආ ඊළඟට තව සුරතලේ කවුද ඇති කරන්නේ පැරට් වෙන කවුද හයි අපි ඒ අයිට කියනවා ඩොග් පැරට් ගිරව් දැකලා තියෙනවද තේරෙන්නේ
ගිරවෙක් නම් දැකලා තියෙන ඔළුව ඇති යන්තම් නේද දෙහෙරන් අපෝ යදි නැත්තම් මට දැන් ගිරවෙකුත් ගේන්න වෙනවා හරි සමහර ගිරව් එනවා කතා කරනවා නේද සමහර ගිරවුන්ට කතා කරන්න පුළුවන් අපි ඒගොල්ලන්ට පුරුදු කෙරුවාට පස්සේ කතා කරන සමහර බල්ලොත් ඉන්නේ කතා කරනවානේ අපි සුරතලයට ඇති කරන සතෙක් තමයි එතකොට ගිරවා කියලා කියන්නේ අපි සුරතලයට ඇති කරන සත්තුන්ට කියනවා pet animals කියලා මොනවද කියන්නේ pet animals කියලා ඊළඟට මම ඕගොල්ලන්ට පෙන්නනවා ඊළඟට ඕගොල්ලන්ට පෙන්නනවා farm animals farm animals කියලා කිව්වේ farm animals ලා කිව්වේ ගොවිපලේ ඇති කරන සත්තු කවුද ගොවිපලේ ඇති කරන්නේ cow goat horse වෙන pig duck rabbit මේ හැමෝම ගොවිපල වල ඇති කරනවා මොකද ඇයි සමහර කට්ටියන්ගෙන් මස් ලබා ගන්න සමහර අයගෙන් බිත්තර ලබා ගන්න සමහර අයගෙන් කිරි ලබා ගන්න නේද අපි ගොවිපල වල විශාල වශයෙන් ඇති කරනවා ඒ අයට අපි කියනවා farm animal කියලා මොකද්ද කියන්නේ farm animal කියලා ඔන්න බලන්න මෙන්න තියෙනවා farm එකක් ඔන්න බලන්න මේ තියෙන farm එකක් මංකි දැකලා නැද්ද
Lena, squirrel kala kiyuwe Lena, neda? Ilangata bird, godak kurulla inne gassuda neda? Bird la godak inne gassuda. Onna balanna kurullo kipa dene danawa. Godak kurulla inne gassuda. Balanda mana tangan lasan ada kira? Kamel ilan aneh deh, apa lagi kita demo deh, eh? Kurunlo kamel ilan aneh deh. Monkey was some animals live in near water. Sama hal satu ini wature. How the balamu wature ini satu? Samahar satu inne vature. How the me satu? Crocodile, fish, neda? Turtle wage satu inne vature. Balanda me vature inne satu. Onna kibula dekha ogolo baire ida balanda. Onna balanda dekha kibule kei. Balani kibule kei dekela. Dekha neda nikam koteyak wage innawa neda? Eh? Eka paatama lokuwata kata yalla apiwath ekka hapai neda? Onna balanda kisi deyak danne wage inne. Me kibulata habai waturei godabimai Dekem inda puluhan kibulatna. Neda? Ibbata te hemane. Ibbata twature godabimai dekem inda puluhan. Habai maluwata hema puluhanda? Maluwata hema bæne. Maluwa godabimai vinadi 5k hitiyoth maluwa mærena. Neda? Maluwata inda puluhan wature vitarai. Onna man pennana maluwa.
ලස්සනයි නේද? ඈ ඊළඟට මේ සත්තුන්ට අමතරව තව ඉන්න පොඩි සත්තු කෘමීන් කියලා. කෘමීන් කියලා ඉන්නවා. කවුද මේ කෘමීන් කියලා කියන්නේ? කැරපොත්තෝ, එතකොට මඳුරුවෝ, තනකොළ පෙත්තා වගේ සත්තුන්ට අපි කියනවා. කෘමීන් කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා ඉන්සෙක්ට්ස් කියලා. ඔන්න ඕගොල්ලන්ට කෘමී සත්තු පෙන්වන්න හදන්නේ කැරපොත්තා, මඳුරුවා, තනකොළ පෙත්තා මේ ඉන්සෙක්ට්ස්ලට කෘමීන්ලට කකුල් හයක් තියෙනවා. හැබැයි අපි නම් චුට්ටක්වත් කැමති නෑ නේද? අපි කොක්රෝච්ලට කැමතිත් නෑ, මඳුරුවන්ට කැමතිත් නෑ නේද? අපට ලෙඩ බෝ කරන ඒ සත්තු නේද? ඈ ඉන්සෙක්ට්ස් කියලා කියන්නේ කෘමි සත්තු නේද? ඉන්සෙක්ට්ස් කියලා කියන්නේ කෘමි සත්තු. බලන්න පුතේ, බටර්ෆ්ලයි, ඇන්ට් නේද? තව කවුද ඉන්නේ? Mosquito, cockroach, housefly, mesa, නේද? Caterpillar කියලා කියන්නේ පණුවා නේද? ගොඩාක් ඉන්නවනේ. Ladybird ඉන්නවා. එතකොට bee කියලා කියන්නේ honey bee කියලා කියන්නේ bee mesa නේද? Grasshopper ගොඩාක් සත්තු ඉන්නවා. මේ බලන්න මේ හැම සතෙක්ටම කකුල් හයක් තියෙනවා. මේ හැම සත්තුන්ටම කකුල් හයක් තියෙනවා නේද? මේ කෘමි සත්තුන්ට අපි ඉංග්‍රීසියෙන් කියනවා ඉන්සෙක්ට්ස් කියලා. ඉන්සෙක්ට්ස් කියලා කියන්නේ කෘමි සත්තු. තව ඉන්නවා බර්ඩ්ස් කියලා. දැන් ඕගොල්ලන්ට අර පෙන්නුවේ බර්ඩ්ස් නේද? මේ ඉන්න සත්තුන්ගේ අතර බර්ඩ්ස්. බර්ඩ්ස් කියලා කිව්වේ කුරුල්ලන්ට. මේ කුරුල්ලන්ට මොනවද තියෙන්නේ? All birds have wings, most of them can fly නේද? මේ බලන්නකෝ. මේ සත්තුන්ට ගොඩාක් සත්තුන්ට කුරුල්ලන්ට පියාඹන්න පුළුවන්. මං කියලා කිව්වේ මේ මොන්ටටත් පොඩ්ඩක් පියාඹන්න පුළුවන්. මේ කුකුලට පියාඹන්න පුළුවන් නේද? මේ තව ඉන්න සත්තු කීප දෙනෙක් පරවියාට පියාඹන්න පුළුවන්, ගිරවට පියාඹන්න පුළුවන් නේද? කොකාට පියාඹන්න පුළුවන්, ඊගල් කියලා කිව්වේ රාජාලියට පියාඹන්න පුළුවන්. මේ සත්තු ගොඩක් දෙනෙක්ට පියාඹන්න පුළුවන්. මොනවාද මේගොල්ලන්ට පියාඹන්න තියෙන්නේ? wings. මොනවාද මේ wings කියලා කියන්නේ? wings ඇයි දෙන්නේ මේගොල්ලන්ට? wings දෙන්නේ පියාඹන්න. එතකොට මාළුන්ට පීනන්න මොනවද දෙන්නේ? මාළුන්ට පීනන්න දෙන්නේ වරල් නේද? මාළුන්ට පීනන්න දෙන්නේ වරල්. මේ බලන්න එතකොට මේ බලන්න මේ ඉන්න මාළු නේ? මුහුදේ ඉන්න මාළු නේ? මේ බලන්න ගොඩබි මේයි මුහුදේ දෙගොල්ලගේ මේ ඉන්න සත්තු නේද? මේගොල්ලන්ට කිඹුලට, ඉබ්බට, එතකොට ගෙම්බ වාගේ සත්තුන්ට ගොඩබිමෙ චුට්ටක් වෙලා ඉඳලා අය වතුරට පයින්නවා මේගොල්ලෝ. නේද එළලි? කවුද දැකලා තියෙන්නේ ඉබ්බන්ව? ඉබ්බ දැකලා තියෙන්නේ කවුද? ඉනේෂ් දැකලා තියෙනවා. එළුලි ඉබ්බෙක් දැකලා නැද්ද?
Yenu nipe dakala nadda dakala tiyana one da monada me ibba kanne monada me ibba kanne ibba kanne gas wala kola neda ibba kanne gas wala kola මේ බලන්නකෝ ජිරාෆ් මොනවද කන්නේ කියලා බලන්න මේ ඉන්නේ ජිරාෆ් ජිරාෆ්ගේ බෙල්ල දිගයි ඕගොල්ලෝ ජිරාෆ් දැකලා ඇති ජිරාෆ්ගේ බෙල්ල දිගයි මේ ගස්වල දළු තමයි කන්නේ මේ ඉන්නේ බැටළුවෝ ෂීප් ෂීප් කියලා කිව්වේ බැටළුවා කව් කියලා කියන්නේ එළදෙන නේද කව් කියලා කිව්වේ එළදෙන එළදෙනගෙන් අපි කිරි ලබා ගන්නවා නේද එතකොට ගොම අරගෙන පොහොර වලට දානවා මේ ඉන්නේ කවුද බෆලෝ බෆලෝ කියලා කිව්වේ මීහරක මීහරකගේ කිරි වලින් තමයි අපි කර්ඩ් කියලා මුදවපු කිරි හදලා රසම රසට කන්නේ නේද මීහරකගේ කිරි වලින් එතකොට මෙතන ඉන්නේ ඩිය ඩිය කියලා කියන්නේ මුවා මුවා කන්නේ ගස්වල කොළ තව ඉන්නවා මෙතන ගෝඩ් නේ ගෝඩ් කියලා කිව්වේ එළුවා අපි එළු කිරි ගන්නවා බොණ්ඩ නේද එළු කිරි ගන්නවා අපි බොණ්ඩ මේ බලන්න some animals eat grains grains කියලා කිව්වේ ධාන්‍ය වර්ග ඇට වර්ග කන්නේ කවුද කියලා බලන්නකෝ මේ මීයා එතකොට කුකුලා නේද තව සම් ඇනිමල්ස් ඊට් ෆෘට්ස් ඇන්ඩ් නට්ස් තව සමහර සත්තු කනවා පළතුරුයි ධාන්‍ය වර්ගයි දෙකම නේද ගිරවා පැරට් එතකොට ස්කුයිරල් කියලා කියන්නේ ලේනා මේ කට්ටිය පළතුරුත් කනවා ඇට වර්ගත් කනවා සම් මේට් ඉන්සෙක්ට්ස් තව සමහර සත්තු පොඩි පොඩි කුණි සත්තුන්ව කන්නේ මේ බලන්නකො ගෙම්බා නේද ගෙම්බා ගෙම්බා පොඩි සතේ කල්ලාගෙන තමයි කන්නේ මේ බලන්න මේ ලිසර්ඩ් කියලා කියන්නේ හූණා හූණා ගොඩක් වෙලාවට ඕගොල්ලෝ දැකලා ඇති මදුරුවෝ එහෙම අල්ලාගෙන කනවා නේද කවුදනේ නදිනද චතුමේ කවුද චතුමේගේ මල්ලිද චතුමේගේ මල්ලිද හරි තව සමහර කට්ටිය මං කිව්වා some animals kill bigger animals and eat their flesh නේ බලන්න මේ සිංහයා වගේ සත්තු කන්නේ මොනවාද මාස් නේද සිංහයා වගේ සත්තු කන්නේ තව සතෙක්ව මරලා lion tiger නේද එතකොට මේ snake මේ snake එමත් එහෙමයි නේ පොඩි පොඩි ගෙම්බෝ තමයි කන්නේ අපි ඊළඟට ලියන අකුර තමයි අපි ඊළඟට ලියන අකුර තමයි දැන් ලීව මදි ඇති නේද මදි නේද ඈ අපි තව අකුරු දෙකක් ලියමු අපි තව අකුරු දෙකක් ලියමු මේක ලේසිම ලේසි අකුරක් p p is for pig p is for parrot P is for penguin. නේද? අපි වචනයකුත් ලියමු අද.
රසමය රස කර කර කන පපායා තීක්ෂණක නැංගියද මොකෝ නිශ්ශබ්ද ඈ තරහ වෙලාද ඈ මුතේ තරහ වෙලාද අපි අදත් සින්දුවක් කියනවා හොඳද සෙත්කි බබා සෙතුනි Koko balamu, ah, ateli ya lah hari daksa ini. Abi mereka cagar liya mana di Finish teacher. Oh, piya pura liwa desha. Very good dani. Very good girl ya nuli. Hari daksa ya nih melamai nang hari mana daksa. අද සෙතුනි මොකෝ ෂීල්ඩ් එකක් දාගෙන හරි ලස්සනයි අනේ ඒක අපි අද වචනෙකුත් ලියනවා මම සනුකිද ආ සනුකිද සෙතුනි කියන්නේ කවුද අක්කද ආව් ආ මම සේව් කරන් තියෙන අක්කගේ නම Oya sanuki babad. Kocha. E hinda doya kata kale nette. Au. Meyage weda baluwa oya hari lassanta weda karala tikuna neda. Au. Eka ne ane hari lassanta weda karala tikuna. Ogolle ewana hama homework ekak mama balnawa hari lassanai ogollange weda. Ewa. Hari malas sana ya obat langge beda. Nida nadi na. Finish teacher. Wow, very good. How de? Hey Rand. Ah, ne Imesh, very good Imesh. Thank you. Seti baba negatif lah kowe diannya, eh dan hiti ati deh, ah cuta ya nih, hiti ati deh. Ah hari lastenai seti di dua ge, hari malas lastenai, lasten tata kuliah lah puta, kau tahu di mana ati kau, dan adi nih baba di mana ati tahu? Thank you. Very good, Nadine. Very good, Putta. Nadine Baba, then weda karna. Nadine Baba, then pencil alanda danna. Hari dakshek vela, Nadine. Eka no, show ini ane. Finish teacher. Sanu kita kau jani lasten rose bar pencil akaran tuh nih. Chatu nih kita lasten aja tuh teh. Hari ke lasten aja. Sanu kita kau jani ucil lasten pencil akaran. Tatah deh.
Ada baba wacana yang kalian dah ada nih. Mana poten dadinya? Api dan lian dia nih rule nanti poten. Rule nanti poten lian dia nih api. Api rule nanti poten lian nih. Api me sabtunge istirahem ogollo rupayak palawanna one. Hondada? Liyanna amaru ayata dot dan rupayak palawanna one. Mehema wacana istirahatnya, rupiah kalau anda orangnya ogollo. Balam ulas, sendam kau dari yang negiara. Rule nanti kota kanda. Pecah mana home kokom karena nego ogollo. Lasan tu ogolo pada karena mama dekka. Pita yang netu lasan tu pada karena tiba ogolo. Tiche uwa, pahugi dasar liyan depa alphabet kira uwa. Pita kaling ne uwa tiche. Aye berna koma karena uwa ne do ogolo. Ada rule neti kotor li uwa. Rule dia na pote citra anda aneh dah hari lasan tu ada kerja ti buna. Finish teacher. Ilakkan liat ti buna. Hari pote anit bapa lat liat na kang api mo. Hari mal lasan ayo agi aku ru. Thank you teacher. C A cat, cat kira kita kita dog, dog kira kita balita, rat, rat kira kita mia, hen, finish. Teacher finish. Very good. Matru kawali yala nene teheran. Animals ke la matru kawali yala nene. Teheran ke datakut vetila. Then see ekwe yapi dalne. Anak balan mahi makan, sama udah ukur nama, bawang cikar lah dene nama, meh karal kar lah dene nama. Sha, niye mah babek kane.
Peran lasan, hari lasan aja nih baba. Animals, cat, dog, rat, hen. Very good. Baru mau apa sanu kit liya itu kira? Apa sanu kit baba ada dodala denda? Finish, teacher. Very good, very good. Baba, kau udah lihat nih Nadine Baba lihat nama. Finish. Satu mil asal aja, dua ke aku pay mama ta hari. Nadine ke hari asal aja, Nadine show aja. Kute kotua gahanda onne hondada kotuwak gahuwe hama ekatama pintura alawanna kiyala e nisa kotuwak gahanda epa api ilanga wacana tikak liyamu api ilanga wacana tikak liyamu Fox kira kiwe naria, Fox kira kiwe naria, kau kira kiwe ella dena, kau kira kiwe ella dena. Kau kira kiwe ella dena. Dia kira kiwe mua. Elephant kira kiwe alia. Hari lasana yenuli, cow hari, deer, fox, elephant.
Very good, Emily. Loko mah loko lassana aliyek me me yenuli adinawada nattan alawanawada yenuli aliyek balagena adinawada nattan putha alawanawada alawanawa ayyo aliyek adinna berida andinna puluwan oya oya lassana chitra adinawana yanne ඔයා ඔය බර්ත්ඩේ කාඩ් එකමත් හැදුවේ නේද? මම නෙපුනේ. ෆොක්ස් කියලා කිව්වේ කවුද? ෆොක්ස් කියලා කියන්නේ නරියා. ටීචර්. ආ වෙරි ගුඩ්. මිනිස්. චතුමි වෙරි ගුඩ්. කවුද බලන්නේ? මිනිස්. වෙරි ගුඩ් වෙරි ගුඩ්. Choy Setki, Choy Babekmu. How the banana Nario decorative at the other Sunday? Nario, who can decorative at the Nadina? Teacher finish. Teheran, very good. Harilasana. Nario, who can decorative another? නදිනගේ ලස්සනම ලස්සනයි නදින ෂෝක් එකට ලියලා තියෙනවා හරි නදින තව කවුද ලියන් දින්නේ හැමෝම ලියුවා නේද animals fox කියලා කිව්වේ පුතේ නාරියා cow කියලා කිව්වේ එළදෙන deer කියලා කිව්වේ මුවා elephant කියලා කිව්වේ අලියා elephant කියලා කිව්වේ අලියා ඔන්න මම ස්ටෝරි එකක් කියලා දෙන්න හදන එක. ඔන්න අද කියලා දෙන්න හදන්නේ හාවගේ ඉබ්බගේ කතන්දරේ. Once there was a very, very sweet hair. Once there was a very, very sweet hair. He would cut from near and far that he was fast. And oh yes, one time there was a very sweet hair. Thank you.
is the lad in tortoise very slowly crawled along. The lad in tortoise very slowly crawled along. Since the hare so quickly sped, he had by now run far ahead of. Yes, the tortoise very slowly crawled along. Fast and slow, fast and slow. There once was a speedy hare who bragged about how fast he could run. Suddenly, he saw a tortoise walking slowly with a heavy shell on his back. He laughed at the tortoise and mocked him for his slow speed. The tortoise stretched out his long neck and challenged the hare to a race. Which, of course, made the hare laugh. A race? Indeed, a race. Oh, what fun. My, my. A race? Of course, Mr. Tortoise. We shall race. All the animals in the forest gathered to watch. The race began. And the hare, being such a swift runner,
soon left the tortoise far behind. He looked back at the tortoise and cried out, "How does he expect to win this race when he's walking alone at such a slow, slow pace?" He decided that he had time to take a little nap, and he cuddled up against a tree and dozed. Meanwhile, the tortoise walked and walked. He never ever stopped. Until he came to the finish line. The animals who were watching cheered so loudly for the tortoise, they woke up the hare. "Time to get going," he thought, and off he went, faster than he had ever run before. He dashed as quickly as anyone ever could up to the finish line, where he met the tortoise, who was patiently awaiting his arrival. Moral: slow and steady wins the race. මෙන්න මේ විදිහටම ලියන්න ඕනේ. එන්නද?
I like red color. Very good. හැමෝම කැමති red color වලට නේද? Tehran නම් green color නේ. Sanuket red color. Asetket red color. Nadina මොකද red color? Chatunit red color. අයියෝ මංගල. තව කොච්චර පාට තියෙනවද? Pink color. Pink color. ඒක තමයි. ලබන සතියේදී අර විදියට කොටු ගහගෙන එන්න ඕනේ. තව මල් කීපයක් ගේන්න ඕනේ පාට පාටින්. දම් පාට, රෝස පාට, කහ පාට, නිල් පාට නේද? ඒ වගේ අර කිරි ಜಾති නැති මල් දෙක දෙකවත් ගේන්න ඕනේ. තේරුණාද? හරි පුතේ. අපි ලබන සතිය කරන්නේ පාඩම කලර්ස්. අද අපි පාඩම කතා කරලා ඉවරයි. අපි නැවත හම්බ වෙන්නේ සෙනසුරාදා 4ට. සෙනසුරාදා 4ට හම්බ වෙන්නේ. මම ඕගලන්ට හෝම්වර්ක් එවනවා ගෙදරට. හරි. තියෙනවා. හරි, good bye. Hi, Bowen.